Travel Star. ඔන්න ඉතින් අදත් අපි අලුත් වීඩියෝ එකක් ගෙනාවා. ඉතින් අලුත් වීඩියෝ එකේ අපි මුලින්ම යන්න ඉන්නේ ස්ට්‍රෝබරි ෆාම් එක බලන්න. දැන් ඔතන ඔයාලට පේනවා ඇති ස්ට්‍රෝබරි and vegetable farm කියලා බෝඩ් එක ඩිස්ප්ලේ කරලා තියෙනවා. ඉතින් හොයාගන්න ලේසි. එතනින් ඇතුළට තමයි යන්න තියෙන්නේ. ඉතින් ගිහින් බලමු එතන කොහමද කියලා. හැමෝම එන්න මාත් එක්ක යන්න. ඔන්න ඉතින් අපි දැන් ස්ට්‍රෝබරි ෆාම් එකට ඇවිත් ඉන්නේ. ඇත්තටම එන විදිය ගැන චුට්ටක් කියන්නම්. නුවරඑළිය ටවුන් එකට ඇවිල්ලා හැමෝම දන්නවනේ අඹේවල ෆාම් එකට යන්නේ. අඹේවල ෆාම් එකට එන පාරේ තමයි ස්ට්‍රෝබරි ෆාම් එක තියෙන්නේ. බෝඩ් එකකුත් ගහලා තියෙනවා ස්ට්‍රෝබරි and vegetable farm කියලා. ඉතින් හැරිලා තමයි එන්න තියෙන්නේ. ඉතින් දැන් අපි වාහනයෙන් පැහැලා ස්ට්‍රෝබරි ෆාම් එකට යන්න හදන්නේ. ස්ට්‍රෝබරි ෆාම් එකට ගිහිල්ලා ස්ට්‍රෝබරි කඩලා කාලා යමු. ගිහින් බලමු කොහමද කියලා. පොඩි එකනට මාගේ ටික ඇත්තටම ටිකට් එක එක්කෙනෙක්ට 50ක් වෙනවා. ඉතින් එච්චර ලොකු ගාණක් නෙවෙයි. අපි අහන්න කෝලයක්
තාත්තා ඉන්නද? එයා බලලා එයා ගොඩක් වෙලා ඉඳලා බලනවනේ. තනියෙන් ඇවිල්ලා එයා බැලුවා. මේ පැල ගෙන්නන්නේ අපි නෙදර්ලන්තේ. කෘෂිකර්ම දෙපාර්තමේන්තුව අනුමැතිය අනුව මෙන්න මේ වගේ චූටි පැලයක් තමයි ගෙන්නන්නේ. ඒ ගෙනල්ලා මේ කොහොබත් එක තමයි ඉඳලා තියෙන්නේ. මේ කොහොබත් එක ගෙනල්ලා දවසම පෙඟෙන්න දාන්නේ. කොහොබත් නම් ලංකාවේ. ඒ පෙඟෙන්න දාලා ඉවරලා තමයි පැලයක් ඉන්නන්නේ. පැලේ ඉඳලා මාස 2ක් වෙනකොට මේ වගේ සුදු පාට මල් එන්න ඕනේ. සුදු පාට මලේ කහ පාට මැදක් තියෙන්න ඕනි. එතකොට තමයි පළදාව හටගන්නේ. මේ පැලේ ආයු කාලේ අවුරුද්දයි. එතකොට අර මාස 2කමාරින් පස්සේ අවුරුද්ද පුරාම ඩේලි අපිට කඩා ගන්න පුළුවන්. වතුර දෙන්නේ අපි බින්දු ජල සම්පාදනයේදී බටයක් දාලා තියෙන රිප්ලයින් එක මේ. බින්දුව හැම පැලේටම වැටෙන විදියට. ඊට අමතරව අපි ඇල්බර්ට් සොලියුෂන් පොහොර එක තමයි දෙන්නේ. කිමිකල් මොකුත් ගහන්නේ නැහැ. කිමිකල් ගහන්න තහනම් ෆ්‍රෙෂ් පිට මෙතන කණ්ඩ දෙනවනේ. ඒ නිසා කිමිකල් තහනම්. එතකොට මේක අපි මේ චූටි පැලේ ඉඳුවාට පස්සේ මේ වැලක් වගේ එනවා. මේ තියෙන්නේ මෙන්න රණස් එකක් කියලා වැලක් වෙනවා. මේ වැල අනිවාර්යෙන් කඩලා ඉවත් කරගන්න ඕනේ මෙතනින්. මේ වැල තිබ්බොත් පැල බෝ කිරීමක් තමයි මේ වැලෙන් කරන්නේ. එතකොට මේකේ පළදා වෙන්නේ. මේ කඩලා මේ සවුත් වෙච්ච කොළ තියෙනවා. සවුත් වෙච්ච කොළ කොම ගලවන්න ඕනේ. එතකොට මේ වගේ පඳුරක් වශයෙන් ගහ හැදෙනවා. කඩන තැනින් පැල ඇවිල්ලා පඳුරක් වශයෙන් එනවා. එතකොට මේ මල ඇවිල්ලා මේ වගේ මේ ගෙඩිය හැදෙන්න කොච්චර කල් යනවද? සති දෙකක්. සති දෙකක්. ඔව්. කියන්නේ අපි මේක මල් පරාගණය කරනවා නම් ඉක්මනට හැදෙනවා. නෝමලි හුලඟෙන් තමයි පරාගණය කරන්නේ. ඒ කියන්නේ මේ මේසෙක දාලා කරගන්න ටිකක් අමාරු තත්ත්වයක් තියෙනවා. ඒක නිසා පරාගණය නෝමලි තමයි. බලන්න ඇතුළට එන්න. බලන්න. ස්ට්‍රොබෙරි ෆාම් එක ඇතුළට ඇවිත් ඉන්නේ. ඇත්තටම දැන් ගොඩක් වීඩියෝස් බැලුවාම අපිට පේනවා මේවා ඇතුළට ඇවිල්ලා අපිට කඩා ගන්න පුළුවන් කියලා තමයි තියෙන්නේ. හැබැයි මේ දවස්වල මේ පැල ප්‍රමාණය අඩුයි. ඒ නිසා මේ ස්ට්‍රොබෙරි පළදාවත් අඩුයි. ඒ නිසා මේ දවස්වල නම් එහෙම කඩන්න දෙන්නේ නැහැ ඇත්තටම. ඇවිල්ලා ඉතින් බලලා යන්න පුළුවන්. ඒ වගේම මේ ස්ට්‍රොබෙරි ගහ කොහොමද හැදෙන්නේ කියන එක ගැනත් අපිට මෙතනින් දැනගන්න පුළුවන්. ඉතින් අපි තව ටිකක් ඉස්සරහට ගිහින් බලමු තාම මොනවද තියෙන්නේ කියලා. ඇත්තට මේ අපි දැන් ඉන්නේ මේ ස්ට්‍රොබෙරි පැල තියෙන තැන. ඉතින් ඔයාලට පේනවා මේක මෙතන ඇත්තටම ස්ට්‍රොබෙරි පැල තියෙන ස්ට්‍රොබෙරි ගෙඩිය එහෙම අඩුයි. මේක හරි ලස්සනයි.
මේවා ඕස්ට්‍රේලියන්. ඒක ඕස්ට්‍රේලියන්. හ්ම්. මේක තාම අපි සේල් කරන්න දීලා නැහැ තාම. කියන්නේ දැන් තමයි අලුතෙන් හදලා තියෙන්නේ. එතකොට මේවා මේ කොහෙටද පිට රටට යවනවද? නෑ අපි එක්ස්පෝර්ට් කරන්නේ ලෝකල් මාකට් කොහෙවත් නෑ. මෙතන එන මෙතන අයට විසිට් කරන එන්න අයට විතරයි. විතරයිනේ. ජූස් එකක් හදනවා. කේක් එකක් දාලා දෙනවා. අයිස්ක්‍රීම් හදනවා. ජෑම් එකක් හදනවා. වෙන කොහෙටවත් යවන්නේ නැහැ නේ. පිට කොහෙවත් නෑ. සාමාන්‍ය මේක මේ ඒරියා එක කොච්චරක් විතරද හදලා තියෙන? දැනට නම් තියෙන්නේ පර්චස් 20ක වගේ තමයි. පර්චස් 20ක. ඒ කියන්නේ තව ටැනල් හදලා තියෙනවා. හැල දාලා නෑ ඒ වගේ. හැල ගෙන්නන්න විදියක් නැතුව ඉන්නේ. එක පාරකට ඒ කියන්නේ කොච්චරක් විතර කඩන්න පුළුවන් ස්ට්‍රෝබෙරි සාමාන්‍යයෙන්? එක පාරකට පුළුවන් එක සැරේ කිලෝ 10 15 කඩා ගන්න. කිලෝ 10 15. ඔව්. හෙලෝ මහත්තයා කියන්නේ. කියන්න පුතේ. වැඩ පුතේ මා. වැඩ. එළියට මෙයා. කියන්න. මේක දැන් අරවා නම් කොහොබත් දාලානේ හදන්නේ මේක නිකම් මේ නිකන් කියන්නේ කොම්පෝස්ට් පාත්ති කිරුවල පාත්ති හදනකම පොල්ටි නෙලලා හැදුවේ. අර වැස්ස වැඩි කමට අර පොල්ටි නිරිලා තියෙනවා. දිරලා. ඒ වෙයිදිලා කිල්ල නිසා දැන් පැලකිට දැන් මම සිද්ධ කරගෙන ඉන්න අර පොල්ටි. අර තියෙන ගොඩක් ඉදෙන්න ඕනේ. දැන් ඉදිරිය මාදි කල. රතු පාට වෙන්න ඕනේ. ගම් පාට වෙලා තියෙන්නේ දැන් තමයි ඉදිගෙන ඉන්නේ. මේවා තව රතු වෙනවද? රතු වෙන්න ඕනේ. ඒවා තමයි. ඒ කියන්නේ මේක දැන් අර අපි සාමාන්‍ය කන තක්කාලි නෑ. ඊට වඩා වෙනස්. පළතුරක් හැටියට ගන්නත් පුළුවන්. ඒ වගේම කෑම වලට දාන්න පුළුවන්ද? ඔව් කරවල හොදි වලට දානවා. හතරට කපලා දෙන්නම රසයි. හොඳට මස් වගේ තියෙනවා. ඇතුළේ. අර තක්කාලි වලට වඩා ගොඩක් වෙනස්. ආයේ පොත්ත ඉන්ටර්නෙට් එකේ. මේක ඇතුලේ තියෙන්නේ. මේ විදිහට මේක ඇතුලේ තියෙන්නේ. මේවා කොහොමද මේ කියන්නේ සැලගෙනල්ලා හදනවා? කවරේ හොඳටම කහ පාට වෙන්න ඕනේ. මේ කවරේ. ඔව් මේ කවරේ හොඳටම කහ පාට වුණාම මේ කහ පාට වෙන්න ඕනේ මේ විදිහට. කහ පාට වුණාම මේ කවරේ පිට කඩලා මේම අරගෙන තමයි බොක්ස් වලට આવරලා දෙන්නේ. 250 බොක්ස්. 250 බොක්ස් එක. කොලස්ට්‍රෝල් වලට එන්න. මේවා මේ ගස් මේ ප්‍රමාණයට නැත්තම් තව ලොකු වෙනවද? නෑ මේවා මේ හුලං වැස්ස නිසා මේම තියෙන්නේ. නැත්තම් හරි ලස්සනයි. ගහ මේ විදිහට ලස්සනට එනවා මෙච්චර උස. දෙපැත්තම වැට බැඳම ආයිනේ දිගේ කඩන්න. යන ගමන් ඉන්නේ. ඇත්තටම අපි දැන් ගොඩක් වීඩියෝස් වල දකිනවා මෙතනට ඇවිත් ස්ට්‍රෝබෙරි කඩලා කාලය යන්න පුළුවන් කියලා. ඇත්තටම මේ වෙද්දි නම් එහෙම තත්ත්වයක් නැහැ. මොකද මේ දවස්වල පැල ප්‍රමාණයත් අඩුයි, ඵලදාවත් අඩුයි. ඒ නිසා කඩන්න දෙන්නේ නැහැ. හැබැයි අපිට ඉස්සරහින් සල්ලි වලට ගන්න පුළුවන්. ඉතින් හැමෝටම ආරාධනා කරනවා ඇවිල්ලා බලන්න. ලස්සනයි. මොකද හැම පැත්තකම නැති දෙයක් නෙමේක. නුවර එළියට විතරක් ආවේනික දෙයක්. තවත් විශේෂ දෙයක් තියෙනවා. මෙතන ගස් තක්කාලි තියෙනවා. ඒවත් ඇත්තටම නුවර එළියේ විතරක් තියෙන දෙයක්. අපි සාමාන්‍යයෙන් කන තක්කාලි වගේත් නෙමෙයි ඒවා. ඉතින් හැමෝම
හැමෝම ඉන්න බලන්න ලස්සනයි. කොහොමත් නුවරඑළිය ලස්සනයි. තවත් මේ වගේම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් අපිත් එක්කම රැඳිලා ඉන්න. අමතක කරන්න එපා අපේ Travel Star YouTube channel එක subscribe කරන්න. පහළ තියෙන bell icon එක click කරන්න අනිවාර්යයෙන්ම. රැඳිලා ඉන්න අපිත් එක්කම හැමෝම පරිස්සමින් ඉන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ Travel Star Travel Star.